මේ රටේ ප්‍රශ්නේ මම දකින්නේ. මම දකින්නේ ජනාධිපතිගේ ප්‍රශ්නයක් විතරයි තියෙන්නේ. මම කියන්නේ ඉතින් මේ ජනාධිපතිගේ ප්‍රශ්නයක් තියෙන්නේ. ඒ මිනිහා මේ අපි වගේ කොන්ද කෙලින් තීන්දුව ගන්නව නම් හෙට ඉල්ලා අස්තුණත් අද ගන්න තීන්දුව කෙලින් ගන්නව නම් හොරගම් කරන්නේ නැත්තම් වැඩ වෙන්නේ නැද්ද? ඔච්චර රස්නේ. يعني ලීඩර්ෂිප් එකේ ප්‍රශ්නයක් තියෙන්නේ. එතන නෑ. ඈ. ඈ. එතන නෑ. කෙටියෙන් කිව්වොත් අපි දියුණුයි කියලා සම්මත කරපු රටක් අපට හදාගන්න තියෙන ලේසිම විදිය තමයි ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්ට සහයෝගය දැක්වීම. يعني ලීඩර්ෂිප් එකේ ප්‍රශ්නයක් තියෙනවා. කෙටියෙන් කිව්වොත් අපි දියුණුයි කියලා සම්මත කරපු රටක් අපට හදාගන්න තියෙන ලේසිම විදිය තමයි ජනාධිපතිගේ ප්‍රශ්නයක් විතරයි තියෙන්නේ. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්ට සහයෝගය දැක්වීම. Siri samanta bhadra namo ap laksitavu maha munindrayan vahanseta lajjawan nae ne